හොඳයි දැන් ඔයාලට කියලා දෙන්න යන්නේ බ්‍රෂ් ටූල් එක කියන්නේ මොකක්ද කියලා. දැන් ඔයාලට මෙච්චර කල් වැඩ කරද්දී අපි සිලෙක්ෂන් වලදී හීලින් බ්‍රෂ් ටූල් ස්පොට් හීලින් කතා කරද්දී බ්‍රෂ් ටූල් එක කියලා වචනයක් ඔයාලට ආවා. අන්න ඒක ඇත්තම බ්‍රෂ් ටූල් එක ගැන කතා කරන්න තමයි දැන් යන්නේ. බ්‍රෂ් ටූල් එකෙන් කරන්නේ අපි සාමාන්‍යයෙන් බ්‍රෂ් එකෙන් කරන්නේ පේන්ට් කරන එක. මොකක් හරි බිත්තියක් වෙන්න පුළුවන්, චිත්‍රයක් වෙන්න පුළුවන්. අපි පේන්ට් කරන්නේ බ්‍රෂ් එකකින්. අන්න ඒ වගේම තමයි ෆොටෝෂොප් වලත් කලර් කරන්න අපි යොදා ගන්නවා බ්‍රෂ් එක. හරි. බ්‍රෂ් එක ගැන කියලා දෙනවා පොඩි එක්සර්සයිස් එකක් ඔයාලට දීලා තියෙනවා. අපිට බ්‍රෂ් එකෙන් පුළුවන් අපිට ඕනේ කලර්ස් වලින් මෙන්න මේ ඔයාට තියෙන ඔයා හිතන කලර්ස් වලින් නැත්නම් ඔයාට අවශ්‍ය මොකක් හරි එකක තියෙන බලාගෙන අඳින්න ඕන නම් ඕනම කලර් එකක් තියෙනවා. ඒ කලර් එකෙන් හරියටම පාට කරගන්න පුළුවන්. මොකද ෆොටෝෂොප් වල කලර් කෝඩ් ගොඩාක් තියෙනවා. හැම කලර් එකක්ම තියෙනවා. ඒ නිසා පාට කරගන්න අවශ්‍ය හැම කලර් එකක්ම තියෙනවා. ඔයාට පාවිච්චි කරලා ඔයාගේ ඩිසයින් එක හදාගන්න පුළුවන්. හරි. මම බ්‍රෂ් ටූල් එක ක්ලික් කරනවා. මෙන්න මෙතන බ්‍රෂ් ටූල් එක තියෙනවා. ෂෝට්කට් එක B, ෂෝට්කට් එක B, කීබෝඩ් එක B අකුර. මම බ්‍රෂ් ටූල් එක ගන්නවා. හරිද? බ්‍රෂ් ටූල් එක අර බ්‍රෂ් ටූල් එක වගේමයි අපිට සයිස් එක හදාගන්න පුළුවන්. ඕල්ට් එකයි මවුස් එකේ රයිට් එකයි දීලා මෙහෙම අඩු වැඩි කරන්න පුළුවන්. හાર્ඩ්නස් එකත් හදාගන්න පුළුවන් ඉස්සරහට පිටිපස්සට දීලා. ඔප්ෂන් බාර් එකේ තියෙනවා දේවල් ටිකක්. ඒ ටික ගැන මම ඔයාලට කියන්නම්. මෙතන තියෙනවා බ්‍රෂ් එකේ මං ගාව තියෙන බ්‍රෂ් වල ප්‍රීසෙට් ටික බලා ගන්න පුළුවන් ඔයාලට. මෙතනින් බ්‍රෂ් වල ප්‍රීසෙට් ටික බලා ගන්න පුළුවන්. එතන මෙතන තියෙන පොඩි අයිකන් එකක්. මං අය අයිකන් එක ක්ලික් කරනවා. අයිකන් එක ක්ලික් කරාට පස්සේ බලන්න වෙනම පොඩි වින්ඩෝ එකක් ආවා. පොඩි වින්ඩෝ එකක් ආවා. මේකේ තියෙන බ්‍රෂ් වල සෙටින්ග්ස් ටික. බ්‍රෂ් වලට අදාළ සෙටින්ග්ස් ටික තියෙනවා. මේතර තියෙන බ්‍රෂ් ටිකත් ඔයාලට දීලා තියෙනවා. බ්‍රෂ් එකේ ඇන්ගල් එක මොන පැත්තට තියෙන්න ඕනේ. අපි ගාව තියෙන රවුන්ඩ් බ්‍රෂ් එකක් නම් ඒක අදාළ වෙන්නේ නැහැ. මොකද රවුම් එක ඇන්ගල් එක කොයි පැත්තට තිබ්බත් එකයි. හાર્ඩ්නස් එක සහ සයිස් එක. අපි හදන හાર્ඩ්නස් එක සහ සයිස් එක මෙතන දීලා තියෙනවා හදන්න. මොකද ඔයාලට මෙතෙන්ට යන්න ඕනේ නැහැ. මොකද ඔයා දන්නවා දැන් ෂෝට්කට් එක කෙලින්ම මම ෂෝට්කට් එක ඔයාලට කියලා දුන්නේ. මේව හදාගන්න පුළුවන්. හරිද? දැන් වැඩ කරන්න යන්නේ ලොකුවට හිතන්න එපා ඒ සම්බන්ධව. අපිට ගොඩාක් වැදගත් වෙන්න ඇඩ්වාන්ස් විදිහට වැඩ කරන්න ඕන තමයි. ඒ වගේ ඇතුළේ තියෙන හැමදේම අපිට අවධානයෙන් බලන්න ඕනේ. හරි. මම ගන්නවා බ්‍රෂ් ටූල් එක. බ්‍රෂ් ටූල් එක අරගෙන බ්‍රෂ් එක ටිකක් පොඩි කරගන්න. හරි. මේ පාට කරන්න නිල් පාට ටික මම පාට කරන්න යන්නේ. කලර් එකක් සිලෙක්ට් කරගන්නේ කොහොමද? කලර් එක සිලෙක්ට් කරගන්න අපි මෙන්න මෙහෙමයි. යටම තියෙනවා මෙන්න මෙතන ටූල් පැලට් එක යටම තියෙනවා ෆෝර්ග්‍රවුන්ඩ් කලර් එක සහ බෑග්ග්‍රවුන්ඩ් කලර් එක. මම ඔයාලට මේක කියලා දුන්නා. උඩින් තියෙන ෆෝර්ග්‍රවුන්ඩ් කලර් එක, යට තියෙන්නේ බෑග්ග්‍රවුන්ඩ් කලර් එක. මෙන්න මෙතන තව චූටි අයිකන් දෙකක් තියෙනවා. ඒ වගේම ඒකෙන් පුළුවන් ඔයාලට මේක රීසෙට් කරගන්න. ක්ලික් කරලා රීසෙට් කරගන්න පුළුවන්. මොකද ඩිෆෝල්ට් කලර් තියෙන්නේ black and white. black and white. එයා රීසෙට් කරාට පස්සේ ඩිෆෝල්ට් කලර් එකට එනවා. ඔයාලට කලර් දෙක මෙහෙම චේන්ජ් කරගන්න පුළුවන් මෙන්න මේ හිතල දෙකෙන්. දැන් ඔයාගේ ෆෝර්ග්‍රවුන්ඩ් කලර් එකේ තියෙන කලර් එක තමයි බ්‍රෂ් එකෙන් පාට වෙන්නේ. ඔන්න බලන්න මම බ්‍රෂ් එකෙන් පාට කරනවා black කලර් තියෙන ෆෝර්ග්‍රවුන්ඩ් එකේ. ඒ නිසා black පාට වෙන්නේ. වැරදුනොත් එහෙම control Z ඔබලා ඔයාට ආපස්සට යන්න පුළුවන්. මේ විදිහට ඔයාට 20 වතාවක් Photoshop වල වැරදුනොත් ආපස්සට යන්න පුළුවන්. හැබැයි එතනින් පස්සේ වැරදුනොත් යන්න බෑ. ඒක නිසා අපි වැඩේ කරද්දී සැලකිල්ලෙන් කරන්න ඕනේ. හරි. ෆෝර්ග්‍රවුන්ඩ් කලර් එක උඩ මම ක්ලික් කරාට පස්සේ ෆෝර්ග්‍රවුන්ඩ් කලර් එක උඩ ක්ලික් කරනවා. ක්ලික් කරාට පස්සේ මේ වගේ වින්ඩෝ එකක් එනවා. කලර් පිකර් එක. කලර් පිකර් එක. හරිද? මේක මෙන්න මේ දිග බාරකේ ඔයාලට ඕනේ කලර් එකක් සිලෙක්ට් කරගන්න පුළුවන්. ඒ වගේම ඒ කලර් එකට අදාළ තව කලර්ස් ඔයාලට සිලෙක්ට් කරගන්න පුළුවන්. මේ හැම කලර් එකටම කලර් කෝඩ් එකක් තියෙනවා. ඔයා කලර් එක දන්නවා නම් ඔයාලට පුළුවන් මෙතෙන්ට දාගෙන කලර් කෝඩ් එක දාලා ඕකේ දෙන්න. හරි. මේ වගේ කලර් එකක් ඕනේ මට. මම නිල් පාට හුරු කලර් එකක් මේ විදිහට බලනවා. මේ වගේ කලර් එකක් සෙට් වෙයි කියලා මට හිතෙනවා. මම දීලා ඕකේ දීලා මම පාට කරන්න යන්න හොඳට බලා ගන්න මම කරන දේ. මම මෙහෙම පාට කරනවා. බලන්න මම පාට කරාට පස්සේ කලර්ස් දෙක. පැහැදිලිද? ඒක නිසා මම ආයෙත් ෆෝර්ග්‍රවුන්ඩ් කලර් එක ක්ලික් කරනවා. අපිට
මෙන්න මේ තියෙන කලර් එක අපිට හිතලා ගන්න බෑ. ඒ කලර් එකම ගන්න ඕනේ. එතකොට ගන්න ලේසිම ක්‍රමය තමයි අයිටොපෝ ටූල් එක. කලර් පිකර් එකෙන් එළියට මගේ මවුස් එකේ කර්සර් එක යටි බලන්න ඔන්න අයිකන් එක වෙනස් වුණා. අයිකන් එක වෙනස් වුණා. මෙන්න මේ අයිටොපෝ ටූල් එක කියලා ක්ලික් කරන තැන කලර් එක හරියටම සිලෙක්ට් වෙනවා. මේ තමයි නිල් පාට එකේ ඔරිජිනල් කලර් කෝඩ් එක. මෙන්න මේ නිල් පාටේ කලර් කෝඩ් එක තමයි මේ. හරියටම කලර් එක මෙයා මට සිලෙක්ට් කරලා දීලා තිනවා. මම මේක ඕකේ දෙනවා. දැන් මට තියෙන්නේ මේක බ්‍රෂ් කරගන්න. මේක දැන් බ්‍රෂ් කරගන්න තියෙනවා. මම මේ පොඩියට තියාගෙන මෙහෙම බ්‍රෂ් කරන්න පටන් ගන්නවා. කොහොම ටිකෙන් ටික බ්‍රෂ් කරගන්න තියෙන්නේ. මේ වගේ කෙලින් තියෙන තැන්වල ඔයාලට මම ෂෝට් කට් එකක් කියලා දෙන ලේසි ක්‍රමයක්. මම එක තැනක ක්ලික් කරලා shift එකත් එක්ක මෙතන ක්ලික් කරනවා. shift එකත් එක්ක. ඒ වගේ කෙලින් තැන් වලට මේ විදිහට පාට කරගන්න පුළුවන්. මේ වගේ පොඩි තැන් වලදී ඔයා බ්‍රෂ් එක පොඩි කරලා මෙමින් පාට කරගන්න ඕනේ. ඔය විදිහට ටිකෙන් ටික පාට කරගන්න තියෙනවා. හරිද? හැබැයි බලන්න ඔයා පාට කරලා තියෙන්නේ බෑග්ග්‍රවුන්ඩ් එක උඩමයි. එතකොට ආයේ වැරද්දක් වුණොත් එහෙම ඒ නිල් පාට විතරක් අයින් කරන්න බෑ, සේරම අයින් කරලා දාන්න වෙනවා. ඒක නිසා හොඳට මතක තියාගන්න අපි Photoshop වල තියරියක් විතර මතක තියාගන්න අලුත් දෙයක් කරොත් අලුතින් පටන් ගන්න ඕනේ. ඒ නිසා new layer එකක් ගන්නවා. ඒකේ name එක දෙනවා blue කියලා. blue කියලා name එක දෙනවා. දීලා මම ඒක උඩ brush එකෙන් brush එක select කරලා foreground color එකක් select කරලා අදාළ color code එක pick කරගෙන මම මෙහෙම පාට කරනවා. දැන් හරි. මට මෙහෙම පාට කරගන්න පුළුවන්. zoom තැන් අපි brush එක පොඩි කරලා හිමීට time අරගෙන පාට කරන්න ඕනේ. හරි. නිල් පාට කරන ඉවරයි කියලා හිතමුකෝ. මම තව layer එකක් ගන්නවා. new layer එකක් ගන්නවා. green කියලා. ඒකේ color එක තමයි pick කරගමු. මම foreground color එක උඩ click කරලා මගේ green color එක උඩ pick එකක් දෙනවා. ඔන්න green color එක හරියට මට select කරලා දීලා තියෙනවා. මේ තමයි color code එක. මම okay දෙනවා. ඔන්න මම green color එකත් මේ විදිහට පාට කරනවා. මේ වගේ කෙලින් තියෙන තැන් වල වඩ පුළුවන් එක තැනක click එකක් දීලා shift එකත් එක්ක මේ වගේ තැන් වල click එකක් දෙන්න. එතකොට ඒ ටික කෙලින් ටක් ගාලා පාට කරගන්න පුළුවන්. ඔයා time අරගෙන හිමීට වැඩේ කරගන්න. හැම පාටකටම අලුතින් layer එකක් කරගෙන කරන්න නැත්නම් වරදින්න පුළුවන්. වැරදුනොත් ආයෙ හදාගන්න අමාරුයි. ඒ නිසා new layer එකකින් පටන් අරගෙන කරගෙන යන්න. හරි. ආයෙත් brush tool එක ගාවට තමයි මම ආවේ. brush tool එකේ වැඩේ තාම ඉවර කරලා නැහැ ඔයා. ඔයා හිමින් පාට කරගන්න නැති වැඩේ මම හිතනවා ඔයා පාට කරලා ඇති කියලා මේ van එක. හරි. දැන් අපි ගොඩාක් මහන්සි වෙලා ටිකෙන් ටික zoom කර මේක පාට කරගත්තනේ. එහෙම පාට කරගන්නේ අපි ඉගෙනගත්ත දේවල් හරියට use කරේ නැති වුණා. ඇයි ඒ? මං ඔයාලට කියලා දීලා තියෙනවා. හැබැයි ඔයාලට යොදා ගන්න බෑ. ඔයා තාම Photoshop වල ආරම්භයනේ. කොහොම තමයි. හැබැයි මම ලේසි ක්‍රමයක කියලා දෙන්නම් මේක පාට කරගන්න. මං ඔයාලට කියලා දීලා තියෙනවා ළමයි selection එකක් කියන දේ. selection එකක් කියන දේ මං ඔයාලට කියලා දීලා තියෙනවා. එතකොට ඔයාලට පුළුවන් මෙතනින් quick selection tool එක වගේ අරගෙන මේ වාගේ අදාළ area එකට selection එකක් දෙන්න. දැන් මේ blue එකේ තියෙන area එකනේ. හරි. ටිකක් miss වෙන්න පුළුවන්. ඒ ටික ඔයාලට හිමින් පාට කරගන්න පුළුවන්. selection එක දැම්මා. දැන් ගන්න brush tool එක අරගෙන foreground color එක අරගෙන color pick එක එනවා. එතකොට මේ වගේ click කරන්න වාගේ blue color එකේ okay දෙන්න. හරි. දැන් වාගේ brush එක කොච්චර ලොකු වුණත් අවුලක් නැහැ. පාට වෙන්නේ selection එක තුල විතරයි. පැහැදිලිද? කොච්චර brush කරත් පාට වෙන්නේ selection එක තුල විතරයි. selection එක පාට කරලා ඉවරලා selection එක අයින් කරගන්න control D දීලා වැඩේ හරි. මේ වගේ පොඩි තැන් ඔයාලට පුළුවන් brush එක පොඩි කරලා zoom කරලා ඒ ටික එමින් පාට කරගන්න. පැහැදිලි නේද? ඔය විදිහට පාට කරගන්න පුළුවන්. ඒතකොට green color එකේ area එකටත් ඔයාලට පුළුවන් අනිවාර්යයෙන්ම new layer එකක් අරන් ඔයා කරන්න. new layer එකක් අරන් ඒ green කියලා දෙන්න. blue එකටත් එහෙම තමයි කරන්න ඕනේ. green කියලා දීලා background එකේ තමයි ඔයා selection එක දාන්න ඕනේ. දාලා පාට කරන්නේ new layer එකේ. background එකේ තමයි selection එක දාන්නේ. පාට කරන්නේ new layer එකේ. මොකද ඔයා selection එක new layer එකේ select කරාට select වෙන්නේ නැහැ. new layer එක කියන්නේ empty layer එකක්. ඔය මම මේ background එක invisible කරා.
එතකොට මේක empty layer එකක්. ඒ නිසා ඒක select කරන්න දෙයක් නැහැ. background එකෙන් අපි select කරගන්නවා මෙහෙම. select කරගෙන green එකට ගියා. ගත්ත brush tool එක foreground color එක උඩ click කරා. eyedropper tool එකෙන් green එක click කරගත්තා. හරි. brush tool එකෙන් පාට කරගන්න තියෙන brush tool එක කොච්චර ලොකු වුණත් අවුලක් නැහැ. පාට වෙන්නේ selection එක තුල විතරයි. ගොඩාක් මහන්සියෙන් පාට කරා නම් ඔයාට මේක මිස් වෙන්න පුළුවන්. මේක ලේසි. ඔයා අර විදිහට පාට කරා නම් හරිම හොඳයි. මොකද brush tool එක හොඳට practice වෙනවා. ඔයාට ඕන තැනක වැටක් දාගන්න brush tool එක practice වෙන්න ඕන හින්දා තමයි මම මේ වීඩියෝ එකේ කිව්වේ නැත්තේ. මේ වීඩියෝ එක දාලා වෙනම මම කියලා දුන්නේ පළවෙනි දවසේ පාඩම් සහ දෙවෙනි දවසේ පාඩම් ලින්ක් වෙන තැන. ওই විදිහට අන්තිම දවසේ වෙද්දි ඔක්කොම පාඩම් ටික ලින්ක් වුණාම තමයි ඔයාට ඕනෙම ආර්ට් වර්ක් එකක් ටක් ගාලා හදාගන්න පුළුවන් වෙන්නේ.